අද වීඩියෝකින් කතා කරමු ඔයාලා YouTube වලට වෙන්න පුළුවන් නැත්නම් ඕනම social media platform එකකට මම මේ කරනවා වගේ talking head videos කරනවා නම් ඒ වගේම interviews කරනවා නම් ඔයාගේ camera එකේ settings මොන වගේ වෙන්න ඕනද කතා කරමු මේ ගැන. You are watching CREATIVEARTLK. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ Patreon community එක. ඉතින් ඔයාලට YouTube සම්බන්ධව මොකක් හරි guidance එකක් help එකක් අවශ්‍ය කරනවා නම් අපේ Patreon community එකට join වෙන්න පුළුවන්. ඒකට join වෙන්න අවශ්‍ය කරන links මම description area එකේ note down කරලා තියෙනවා. ඔයාලා මුලින්ම හදා ගන්න ඕන setting එක තමයි frame rate එක. නැත්තම් මේකට FPS කියලාත් කියනවා. frame rate එක හදාගන්න කලින් අපි බලමු frame rate එක කියන්නේ මොකක්ද කියලා. frame rate එක කියන්නේ අපි සාමාන්‍යයෙන් බලන videos තියෙනවානේ. ඒ හැම video එකක්ම අවම වශයෙන් create වෙලා තියෙන්නේ තප්පරයකට frames 24ක් වගේ එකතු වෙලා. අපි බලන වීඩියෝ එකක් ගලාගෙන යන ලස්සන ස්මූත් වීඩියෝ ක්ලිප් එකක් වගේ පෙවුනට ඇත්තටම වීඩියෝ එකක් ක්‍රියේට් වෙලා තියෙන්නේ තප්පරයකට still images 24ක් එකතු වෙලා. ඉතින් මේ 24 continuously play වෙද්දී තමයි අපිට ඒක animation එකක් එහෙමත් නැත්නම් වීඩියෝ එකක් විදිහට පේන්නේ. ඉතින් මුලින්ම decide කරන්න ඕන ඔයාගේ වීඩියෝ එකේ FPS එක මොන අගේද set කරන්න කියලා. ඉතින් FPS ගොඩක් තියෙනවා. 24 තියෙනවා, 25, 30 60, 120, 240 මේ වගේ ලොකු frame rate range එකක් තියෙනවා. හැබැයි ඔයා talking head video එකක් ඒ වගේම interview එකක් record කරනවා නම් 24 fps හොඳටම ප්‍රමාණවත්. 24 fps ඔයාට use කරන්න පුළුවන්. ඒ වගේම 25, 30 fps ඔයාට හොඳටම ප්‍රමාණවත් talking head video එකක් ඒ වගේම interview එකක් වගේ record කරනවා නම්. ඊළඟට ඔයාට එන ප්‍රශ්නයක් තමයි frame rate එක වැඩිපුර දුන්නොත් මොකද වෙන්නේ? 60, 120 වගේ දුන්නොත් මොකද වෙන්නේ කියලා. ඉතින් එහෙම දෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි talking head video මේ වගේ YouTube content කරනවා නම් එච්චර ලොකු frame rate එකකට යන එක බොරු වැඩක්. 24 25 30 කියන FPS හොඳටම ප්‍රමාණවත්. ඉතින් සාමාන්‍යයෙන් අපි ලොකු FPS එකක් දුන්නාම වෙන්නේ අපි හිතමු මම මෙතන ඉඳලා මෙතනට අත චලනය කරනවා කියලා. ඉතින් අපි 60 FPS වගේ දුන්නාම මෙතන ඉඳලා මෙතනට අත චලනය කරන එක හොඳට පේනවා. නමුත් 24 FPS දුන්නොත් අපි මෙතන ඉඳලා මෙතනට අත චලනය කරන එක පොඩි motion එකක් තියෙනවා. ඒ කියන්නේ මෙතන ඉඳලා මෙතනට play වෙන ටික පොඩි blur එකක් තියෙනවා. ඒ වගේ motion blur එකක් talking head video එකකට interview එකකට ආවට ප්‍රශ්නයක් නැහැ. මොකද අපි ලොකුවට චලන කරන්නේ නැති නිසා ඒ වගේ situation එකකදී. පළවෙනි point එක තමයි ඔයා talking head video එකක් කරනවා නම් 24 fps 25 30 වගේ FPS එකක් set කරගන්න. ඊළඟට ඔයා බලන්න ඕන setting එක තමයි shutter speed එක. shutter speed එක තීරණය වෙන්නේ එහෙමත් නැත්නම් shutter speed එක set කරන්න ඕන ඔයා තෝරගන්න frame rate එක මත. මම මෙතනදී example frame rate එකට ගන්නම් 24 fps කියන එක. ඉතින් ඔයා 24 fps නම් use කරන්නේ 24 වැඩි කිරීම 2. ඊට පස්සේ අගයක් එනවනේ. අන්න ඒ අගේ තමයි දෙන්න ඕනේ. ඒ කියන්නේ 24 වැඩි කිරීම 2 කියන්නේ 48. 48 තමයි ඔයා shutter speed එක set කරන්න ඕන. හැබැයි ගොඩක් කැමරාස් වල 48 shutter speed එක set කරන්න බෑ. ඉතින් ඒ වගේ අවස්ථාවලදී ඔයාට සිද්ධ වෙනවා 50 වගේ shutter speed එකක් set කරන්න. ඒකට කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි 50 වලින් අඩු shutter speed එකක් set කරන්න එපා. 30, 34, 20 වගේ shutter speed එකක් set කරන්න එපා. මම ඔයාලට කිව්වනේ ඔයාලා දෙන frame rate value එකේ දෙගුණයක් වෙන්න ඕනි කියලා shutter speed එක. ඇත්තට මේක videography වල තියෙන rule එකක්. ඔයා දෙන frame rate එකේ දෙගුණය වෙන්න ඕන අනිවාර්යෙන් shutter speed එක. ඇත්තටම ඔයා frame rate එක 24 දීලා shutter speed එක 48 හරි 50 හරි යෙදුවේ නැත්තම් අපි හිතමු ඔයා shutter speed එක 100 වගේ දැම්මා කියලා. මෙතනදී වෙන්නේ මොකක්ද? එහෙම වුණොත් වෙන දේ තමයි ඔයාගේ වීඩියෝ එක ඔයා ප්ලේබැක් කරලා බලද්දි වීඩියෝ එක ලැග් වෙවි යනවා වෙන්න පුළුවන්. වීඩියෝ එක නිකන් ස්ටක් වෙවි යනවා වගේ ෆීල් එකක් ඔයාට දැනෙනවා. මොකද අර රූල් එක අතන කම්ප්ලීට් වෙලා නැති හින්දා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම මතක තියාගන්න ඔයා දෙන frame rate එකේ දෙගුණයක් වෙන්න ඕන හැම වෙලාවෙම shutter speed එක. ඒක videography වල තියෙන rule එකක්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන ඊළඟ setting එක තමයි aperture එක. ඉතින් aperture එක කැමරාව ඇතුලේ තියෙන දෙයක් නෙවෙයි lens එකේ තියෙන දෙයක්. ඉතින් aperture values ඔයාලා මෙන්න මේ විදිහට අහලා ඇති. f1.8, f1.4, f2.5, f3.5 මෙන්න මේ වගේ value set එකක් අහලා ඇති. ඉතින් මේ value වලින් ඔයාලට හැකියාව තියෙනවා අපි හිතමු ඔයාලට මෙන්න මේ වගේ ටිකක් background එක blur කරගන්න ඕනේ කියලා පොඩ්ඩක් ලස්සන වෙන්න. ඉතින් එහෙම background එක blur කරගන්න ඕන නම් අනිවාර්යෙන්ම ඔයා අඩු aperture value එකකට යන්න ඕන. example එකක් විදිහට 1.4, 1.8
2.2, 2.5, ඒ වගේම 2.8 මේ වගේ aperture value එකකට යන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඔයාගේ background එක blur වෙන්නේ. ඒ වගේම මේ aperture value එක අඩු කරන එකෙන් තව benefit එකක් තියෙනවා. අපි හිතමු ඔයා recording කරන location එක ටිකක් අඳුරුයි කියලා. නමුත් ඔයාට ඕන මේක light up කරගන්න. ඉතින් ඔයා අඩු aperture value එකකට ගියොත් example එකක් විදිහට 1.4, 1.8, 2.2 වගේ ගියොත් ඔයාගේ camera එකට lens එක හරහා එන එළිය වැඩි වෙනවා. එතකොට ඔයාගේ වීඩියෝ ෆ්‍රේම් එක ඔයාට පේන විදිය නැත්නම් ඔයාගේ වීඩියෝ එක තව ටිකක් ඔයාට එළිය කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක්ම වටිනවා. අපි හිතමු ඔයා පාවිච්චි කරන lights වල එච්චර brightness එකක් නැත්නම් ඔයාට හැකියාව තියෙනවා aperture value එක ටිකක් අඩු කරගන්න. හැබැයි aperture value එක අඩු කරද්දි වෙන දේ තමයි ඔයාගේ background එක ගොඩක් blur වෙනවා. example එකක් විදිහට ඔයා 1.4 වගේ aperture එකක් use කරොත් ඔයාගේ background එක සම්පූර්ණයෙන්ම blur වෙලා යනවා. අපි හිතමු ඔයාට background එක ටිකක් show off වෙන්න ඕන. ඔයා මොන හරි ලස්සන දේවල් background එකෙන් තියලා තියෙනවා. ඒ වගේ මම මේ තියලා තියෙනවා වගේ silver play button එකක් තියලා තියෙනවා. මේවා ටිකක් ලස්සනට පේන්න ඕන. එහෙම වුණොත් ඔයාට 1.8 වගේ aperture එකක් හරියන්නේ නැහැ. 1.4 වගේ aperture එකක් හරියන්නේ නැහැ. ඔයාට සිද්ධ වෙනවා 2.8 වගේ aperture එකකට යන්න. එතකොට සාමාන්‍යයෙන් average background blur එකක් එක්ක ඔයාගේ background එකේ තියෙන දේවල් ඉස්සරහට පේන විදිහට සලස්වන්නත් පුළුවන්. ඉතින් aperture එක set කරද්දි කිසිම rule එකක් නැහැ. ඒක ඔයාගේ taste එක මත. ඔයාට camera එකට ගොඩක් එළිය ගන්න ඕන නම් අඩු aperture එකකුත්, ඒ වගේම ඔයාට background එක ටිකක් වැඩිපුර blur කරගන්න ඕන නම් එතනදිත් ඔයාට අඩු aperture එකක් use කරන්න පුළුවන්. ඒක ඔයාගේ taste එක මත, ඔයාගේ අවශ්‍යතාවය මත කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මම මේ කතා කරන talking head video එකේදී මම use කරලා තියෙන aperture value එක f2.2 වගේ aperture value එකක්. ඉතින් මේ කැමරාවේ 1.4 වෙනකන් යන්න පුළුවන්. හැබැයි 1.4 ගියොත් මගේ background එක සම්පූර්ණයෙන්ම blur වෙලා යනවා. එතකොට ටිකක් artificial look එකක් එන නිසා මම 2.2 aperture එකක් use කරා. aperture value එක අඩු වෙනවා කියන්නේ ගොඩක් light එක්ක ඔයාගේ background එක blur කරගන්න පුළුවන්. aperture value එකේ අංකය ඉහළට යනවා කියන්නේ ඔයාගේ scene එක ටිකක් dark වෙනවා. ඒ වගේම ඔයාගේ background blur එකත් ඔයාට නැති වෙලා යනවා. හරි, ඊළඟට ඔයා බලන්න ඕන setting එක තමයි ISO. ඉතින් මේ ISO පාවිච්චි කරද්දි ගොඩක් අය මම දැකලා තියෙනවා ලොකු mistake එකක් කරනවා. අපි හිතමු ඔයා මේ විදිහට talking head video එකක් setup කරලා camera එක ඔයාගේ video frame එක ටිකක් dark. ඔයාට ඕන මේක තව ටිකක් light කරගන්න. ඔයාව light වෙන්න. ඉතින් ඔයා ලේසියටම කරන වැඩේ තමයි ISO value එක වැඩි කරන එක. ISO value එක 800, 1000, 2000, 2500 මේ වගේ ලොකු value එකක් වැඩි කරනවා. ඉතින් මේක කිසි ප්‍රශ්නයක් නැහැ camera display එකෙන් බලද්දි. හැබැයි ඔයා මේක computer එකට දාලා play කරලා බැලුවම තමයි තේරෙන්නේ හරියට නිකන් වීඩියෝ එක ගුල්ලෝ ගහලා වගේ. හැම තැනම pixel noises බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය කතන්දරේ තමයි ISO ඕනවට වඩා වැඩි කරොත් ඔයාගේ වීඩියෝ එක සමහර වෙලාවට ඔයාට පාවිච්චි කරන්න බැරි තැනටම එනවා. ISO එක වැඩි කරද්දී අපේ shot එක එළිය වෙනවා කියන්නේ ඒකට අලුතෙන් light එකක් එනවා කියන එක නෙවෙයි. ISO එකෙන් වෙන්නේ අපේ camera sense එකට වැටෙන එළිය multiply කරනවා. ඒ කියන්නේ ගුණනය කරනවා. එතන නැති එළියක් sense එක විසින් ගුණනය කරලා අපිට දෙනවා. ඉතින් මේක නිසා තමයි අපේ shot එක ISO වැඩි කරද්දි මාර ලස්සනට සුදු වෙලා එන්නේ. හැබැයි ඒක ලොකු screen එකකට අරන් ගියොත් තමයි තේරෙන්නේ ඒකේ තියෙන noises ප්‍රමාණය. ඉතින් පුළුවන් තරම් ඔයා වීඩියෝ එකක් රෙකෝඩ් කරද්දි talking head වෙන්න පුළුවන්, product shoot එකක් වෙන්න පුළුවන්, ඕනම තැනක වීඩියෝ එකක් රෙකෝඩ් කරද්දි try කරන්න ISO අඩු වගේ එක තියාගන්න. ඉතින් මම නම් normally ISO පාවිච්චි කරන්නේ 250, 400 වගේ ISO එකක්. ඉතින් 800 වෙනකන් කිසි ප්‍රශ්නයක් නෑ යන්න පුළුවන්. හැබැයි 800න් උඩ ගියා කියන්නේ සමහර කැමරාස් වල අපිට noises බලා ගන්න පුළුවන් වීඩියෝ වල. ඉතින් මේ situation එක වෙනස් වෙනවා. ඔයා ටිකක් latest කැමරා එකක් නම් ඒ වගේම ඔයාගේ කැමරා එකේ image sense එක ගොඩක් හොඳ කැමරා එකක් නම් අපිට ලොකු ISO range එකකට යන්න පුළුවන්. ISO 1000, 2000 ගියත් ප්‍රශ්නයක් නැහැ. සමහර වෙලාවට අපේ වීඩියෝස් වල ලොකු noise එකක් generate වෙන්නේ නැහැ. ඊළඟට එන ප්‍රශ්නයක් ගැන මම කතා කරනවා. අපි හිතමු දැන් මම කිව්වනේ ISO වැඩි කරාම noise generate වෙනවා කියලා. අපේ වීඩියෝ එක කැත වෙනවා කියලා. ඉතින් ISO එක 250 තියාගෙන අපි frame rate එකත් 24ට හදාගත්තා. ඒ වගේම shutter speed එක දෙගුණයක් දුන්නා. 48 නැත්තම් 50 අගේ දුන්නා. ඉතින් මේ තුන දැන් ෆික්ස් වෙනවානේ. මේ තුන ෆික්ස් වුණාට පස්සේ අපේ ෂොට් එක තවමත් ඩාර්ක් නම් අපි මොකද කරන්න ඕන? ඔයාට කරන්න තියෙන්නේ ඔප්ෂන්ස් දෙකයි. පළවෙනි ඔප්ෂන් එක තමයි ඔයාගේ ලෙන්ස් එකේ තියෙන
අඩුම aperture value එකට යන එක. ඉතින් ඔයාට 1.8 තියෙනවා නම් 1.8 වලට ගියහම සෑහෙන ලොකු ලයිට් එකක් ඔයාගේ කැමරා එකට ගන්න පුළුවන්. ඔයාගේ ෂොට් එක සෑහෙන හොඳට ලයිට් අප් කරගන්න පුළුවන්. ඉතින් අපි හිතමු ඔයාගේ ලෙන්ස් එකේ අවාසනාවකට එච්චර low aperture එකකට යන්න බෑ. කියන්නේ 1.4, 1.8 2.0 2.8 වගේ aperture එකකට යන්න බෑ. ඔයාගේ තියෙන lowම aperture value එක තමයි f3.5. ඉතින් මේ වගේ සිටුවේෂන් එකකදී අනිවාර්යෙන්ම ඔයාගේ ෂොට් එක ඩාර්ක් වෙනවා. මේක හදාගන්නවට කරන්න තියෙන එකම දේ තමයි ඔයාගේ ලයිටින් බ්‍රයිට්නස් එක වැඩි කරගන්න එක. ඔයා පාවිච්චි කරනවා නම් ඔයාගේ ෆේස් එක බ්‍රයිට් වෙන්න ලයිට් එකක් මෙන්න මේ වගේ ඔයාට කරන්න තියෙන්නේ ඒ ලයිට් එකේ බ්‍රයිට්නස් එක වැඩි කරන්න. ඉතින් එහෙම කරලා ඔයාගේ ෂොට් එක එළිය කරගන්න. හැබැයි ඔයාගේ ෂොට් එක අඳුරුයි කියලා කොහෙම මොහොතකවත් ISO ලොකුවට වැඩි කරන්න යන්න එපා. ඉතින් තව දෙයක් ඔයාට කරලා බලන්න පුළුවන්. ඔයාගේ ෂොට් එක අඳුරුයි නම් ISO වැඩි කරලා බලන්න මොන රේන්ජ් එක වෙනකන් ඔයාට noises නැතුව යන්න පුළුවන්ද කියලා. අන්න ඒ රේන්ජ් එක අඳුරගෙන ඒ ISO රේන්ජ් එක පාවිච්චි කරන්න ඔයාගේ හැම වීඩියෝ එකකටම. මේ settings හදාගත්තට පස්සේ ඔයාගේ කැමරා එකේ ඩිස්ප්ලේ එකේ පහතින් මෙන්න මේ වගේ value එකක් බලා ගන්න පුළුවන්. මේ value එකෙන් තමයි අපි දැනගන්නේ අපේ exposure එක හරි කියලා. exposure එක කියන්නේ අපේ shot එක අඳුරුයිද නැත්නම් අපේ shot එකේ එළිය වැඩිද කියලා මේකෙන් තමයි අඳුරගන්නේ. ඉතින් මෙතන value එක plus අගයක් එනවා කියන්නේ ඔයාගේ shot එක over exposure වෙනවා. ඒ කියන්නේ එළිය වැඩි සමහර වෙලාවට වීඩියෝ එක recover කරගන්න බැරි වෙනවා edit එකේදී. ඒ වගේම තමයි මෙතන minus අගයක් තියෙනවා කියන්නේ ඔයාගේ shot එක අඳුරු වැඩි. ඉතින් ඒක නිසා පුළුවන් තරම් try කරන්න මෙතන plus minus අගයක් එන්නේ නැති වෙන විදිහට මේක බිඳුවේ maintain කරගන්න. හරි ඊළඟට කතා කරන setting එක තමයි white balance. මේක ඔයාගේ කැමරා එකේ AWS කියලා බලා ගන්න පුළුවන් නැත්නම් WS කියලා බලා ගන්න පුළුවන්. AWS කියන්නේ auto white balance. මොකක්ද මේ white balance කියන්නේ? white balance කියන්නේ ඔයාගේ කැමරා එක සුදු පාට කියන කලර් එක කොහොමද දකින්නේ? එක්සැම්පල් එකක් විදිහට මම දැන් මේ කැමරා එකට සුදු පාට කොලයක් පෙන්නුවොත් මම ඒ වීඩියෝ එක රෙකෝඩ් කරලා ඒක ප්‍රීවියු බලද්දී ඒ කොලේ පේන්නේ කහ පාටට. එහෙමත් නැත්නම් ඒක ටිකක් බ්ලූලිෂ් කලර් එකක්. එහෙමනම් ඒ කැමරා එකේ ඒ මොහොතේ white balance එක හරියට සෙට් වෙලා නැහැ. ඉතින් සරලවම කිව්වොත් white balance එක කියන්නේ කැමරා එක සුදු පාට කියන කලර් එක දකින්නේ මොන විදිහටද කියන එක. ඒක yellowish ද ඒක bluish විදිහටද දකින්නේ කියන එක. හරියට white balance set වෙනවා කියන්නේ ඔයාගේ කැමරා එකට pure සුදු පාට කොලයක් පෙන්නුවොත් ඒක සුදු පාට විදිහටම වීඩියෝ එකෙත් රෙකෝඩ් වෙන්න ඕන. අන්න එතකොට තමයි හරියටම white balance වුණා කියලා කියන්නේ. white balance එක හදන්න ක්‍රම කිහිපයක් තියෙනවා. අපිට පුළුවන් කැමරා එක ඇතුලෙන් white balance එක manually adjust කරන්න. ඒක Kelvin කියන අගෙන් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි අපිට පුළුවන් gray card එකක් නැත්නම් white card එකක් කැමරා එකට පෙන්නලා custom white balance එකක් record කරගන්න. ඉතින් ඒක ගැන මම වෙනම වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඒ එන වීඩියෝ එකෙන් මම කියලා දෙන්නම් කොහොමද හරියටම custom white balance එකක් හදාගන්නේ කියලා. ඉතින් එතකන් ඔයාලගේ කැමරා එකේ auto white balance එක use කරන්න. ගොඩක් කැමරාස් වල auto white balance එක සාමාන්‍ය හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම තමයි latestම කැමරාස් වල අපිට custom white balance එකක් සමහර වෙලාවට set කරන්න ඕන නැති තරමටම ඒ white balance එක ඇඩ්වාන්ස් වෙලා තියෙනවා AI features උත් එක්ක. ඉතින් දැනට ඔයා auto white balance පාවිච්චි කරන්න මම ඉදිරියේදී අනිවාර්යෙන්ම කොහොමද custom white balance එකක් create කරගන්නේ කියලා ඔයාලට කියලා දෙන්නම්. ඊළඟට ඔයාගේ කැමරා එකේ හදාගන්න ඕන setting එක තමයි focus mode එක. ඉතින් focus එක කොටස් දෙකකට බෙදෙනවා. focus mode එක සහ focus area කියලා. ඔයාලගේ කැමරා එකේ ගොඩක් දුරට focus method දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි manual focus. ඒ කියන්නේ අපි කැමරාවක් ඉස්සරහා ඉඳගත්තාම අපි auto detect කරගෙන auto focus කරගන්නේ නැහැ. අපිට සිද්ධ වෙනවා අර lens එක වටේ තියෙන focusing ring එක adjust කරලා manual focus කරන්න. දෙවෙනි එක තමයි continuous AF. continuous AF කියන්නේ අපි කැමරාව ඉස්සරහා ඉඳගත්තාම අපි auto detect කරගෙන එයා focus කරගන්නවා. ඒ වගේම තමයි අපි හිතුම් මෙන්න මේ විදිහට මොකක් හරි දෙයක් අපි කැමරාවට පෙන්නුවා කියලා මේක පෙන්නුවාම එයා automatically ඒක detect කරගෙන ඒක focus කරගන්නවා. නැවත මේක එළියට ගත්තාම අපිව නැවත focus කරගන්නවා. මේක තමයි continuous AF කියන්නේ. අනිවාර්යෙන්ම වීඩියෝ එකක් රෙකෝඩ් කරද්දී continuous AF කියන එක දාගන්න. ඊළඟට focusing වල වැදගත්ම දේ තමයි focusing area එක. ඉතින් කැමරාවල focusing area modes ගොඩක් තියෙනවා. පළවෙනි එක අපිට බලා ගන්න පුළුවන් zone කියන
ෆෝකසින් ඒරියා එක. ඉතින් zone එකේදී ප්‍රධාන වශයෙන්ම වෙන්නේ ඔයාට පුළුවන් යම්කිසි ස්ථානයක් කොටු කරලා පෙන්වන්න. මෙන්න මේ හරියට එන දේවල් විතරක් focus කරන්න කියලා. ඔයාලට මේ පේන example එකේ පේනවා ඇති. focusing zone එකට ආවහම විතරයි එයා focus කරගන්නේ. zone එකෙන් පිටතීදී එයා focus කරගන්නේ නැහැ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් center කියලා තව focusing area එකක් තියෙනවා. Sony වල නම් center fix කියලා තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ කැමරා එකට මේ option එක තෝරලා දුන්නොත් හරි සෙන්ට් එක විතරයි ෆෝකස් කරන්නේ. ඔයාට පේනවා ඇති මේ එක්සැම්පල් එකෙන් මම මේ සබ්ජෙක්ට් එක කැමරා එකේ සෙන්ට් එකට ගෙනාවහම තමයි එයා එක ෆෝකස් කරගන්නේ. සෙන්ට් එකෙන් පොඩ්ඩක් අයින් වුණ ගමන් නැවතත් ඉස්සරහට ෆෝකස් එක යනවා. ඉතින් ඔයාට පේනවා ඇති මම මේ ෆ්‍රේම් එකේ කොහෙට මූව් කරත් මේක ෆෝකස් වෙන්නේ නැහැ. සෙන්ට් එකේදී විතරමයි මේක ෆෝකස් වෙන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ස්පොට් කියලා ෆෝකසින් ඒරියා එකක් තියෙනවා. මේක දැම්මහම අපිට පුළුවන් කැමති සෙක්ෂන් එකකට මේ ස්පොට් එක ගෙනියන්න. ඒ ස්පොට් එකට එන සබ්ජෙක්ට් එකක් නැත්තම් දෙයක් විතරයි එයා ෆෝකස් කරගන්නේ. ඒ ස්පොට් එකෙන් පිට තියෙන කිසිම දෙයක් එයා ඉන් ෆෝකස් කරගන්නේ නැහැ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා white කියන එක. white කියන එක තමයි අතිශය වැදගත්. white කියන එකේදී කැමරාවේ ෆ්‍රේම් එකට මොකක්ද ඉස්සරහට එන්නේ ඒක එයා ඔටෝ ෆෝකස් කරගන්නවා. මේ white කියන ෆෝකසින් ඒරියා එක තමයි අපි යූස් කරන්න ඕන talking head videos කරනවා නම් interviews වගේ කරනවා නම්. එතකොට අපි කැමරාවේ මෙන්න මේ විදිහට කැමරාවේ දෙපැත්තට මූව් වුණාට කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිව out of focus වෙන්නේ නැහැ. බැරි වෙලාවත් අපි හිතමු focus area එක center කියන එක දාලා තිබ්බොත් අපි මේ විදිහට frame එකකින් අයින් වුණ ගමන් එයා background එක focus කරගන්නවා. නැවත අපි frame එකට ආවම අපිව focus කරගන්නවා. ඉතින් ඒක ටිකක් කරදරයි. අපිට frame එකේ ටිකක් එහෙට මෙහෙට යන්න බෑ. හැබැයි focus area එක white දාලා තිබ්බොත් අපි මේ frame එක ඇතුලේ කොහෙට move වුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිව in focus එකේ තියාගන්නවා. ඉතින් අනිවාර්යෙන්ම ඔයා talking head videos වගේ කරනවා නම් interviews වගේ කරනවා නම් white කියන එක දාගන්න. එතකොට ඔයාගේ frame එකේ ඇතුළට එන ඕන දෙයක් ටග් ගාලා එයා in focus කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි talking head video එකකට camera settings හරියටම හදාගත්තාම final output එක පේන්නේ. හරි මෙන්න මේ settings ටික තමයි ඔයා ප්‍රධාන වශයෙන්ම මේ විදිහේ talking head video එකක් කරනවා නම් interview එකක් කරනවා නම් ඔයා හදා ගන්න ඕන. මම මේකේ සාරාංශයක් කිව්වොත් talking head videos කරනවා නම් අනිවාර්යෙන්ම 24, 25, 30 fps හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම ඔයා ඒ තෝරගන්න fps එකේ දෙගුණයක් එන value එක shutter speed එක විදිහට දෙන්න. example එකක් 24 fps නම් ඒක වැඩි කිරීම 2 48යි 48 නැත්නම් 50 දෙන්න. ඊට පස්සේ වැදගත්ම දේ Aperture එක. Aperture එක ඔයාට අවශ්‍ය විදිහට දෙන්න. ඔයාට background එක ටිකක් වැඩිපුර blur වෙන්න ඕන නම් 1.8 1.4 වගේ යන්න. ඉතින් එහෙම දුන්නාම ටිකක් background blur එක වැඩි වගේ නම් 2.2 2.8 වගේ යන්න පුළුවන්. ඊට පස්සේ වැදගත්ම දේ තමයි ISO එක. ISO පුළුවන් තරම් වැඩි කරන්න try කරන්න එපා. එතකොට ඔයාගේ වීඩියෝ එකේ noises එනවා. ISO එක පුළුවන් තරම් අඩු range එකක තියාගෙන ඔයාගේ light source එකෙන් ඒ වගේම aperture value එක අඩු කරලා ආලෝකය ගන්න try කරන්න ඔයාගේ shot එකට. ඊට පස්සේ වැදගත්ම දේ තමයි focusing area එක සහ focusing mode එක. focusing mode එක continuous AF, focusing area එක wide විදිහට තෝරගන්න. ඉතින් මේ ටික තමයි සාරාංශය සරලවම ඔයා talking head videos කරනවා නම් ඉතින් අනිවාර්යෙන්ම ඔයාට talking head videos කරලා වීඩියෝ කරලා මොකක් මාර එක්ස්පීරියන්ස් ඇති අනිවාර්යෙන්ම අපිත් එක්ක ෂෙයා කරගන්න. හැමෝටම මතක් කරනවා අපිව subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. social media ගැන ඉගෙන ගන්න ඕන නම් creator space subscribe කරන්න. ඒ වගේම CapCut, After Effects, Canva ගැන ඉගෙන ගන්න ඕන නම් අපේ අනිත් channel එක Creative Art Elite channel එක subscribe කරලා තියාගන්න. ඉතින් ආයතල tutorial එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම ස්ටිෆන් ඇන්ඩර්ස් ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.